තෙරුවන් සරණයි. අනුරාධපුර දිස්ත්‍රික්කයේ කුඩාමානින්ගම ගම්මානයේ පාරේ දෙපැස සවි කරන පහන් කණු සඳහා දායකත්වය දක්වපු පින්වන්ත පිරිස. ඒ නිසා අපිට මේ මොහොතේදී මතක් කරන්න ඕනේ මගේ සමාජ වැඩසටහන් ඒ වගේම බොහෝ කටයුතු වලදී මට උදව් කරන පුෂ්පලතා ආදරණීය අම්මා මේ පහන් කණු දෙකක් බාරගත්තා. ඒ තමන්ගේ ලොකු දුව වෙන හිමාසි මන්දාරා තිලිනි ඒ මහත්මයනුත් ඒ වගේම චූටි දුව වෙන කසුනි කෞසල්‍යා ඒ චූටි දුවටත් ග්‍රහ අපල දුරු කරගන්න, ඒ වගේම සෙතක් ශාන්තියක් නිරෝගී සුවයක් ප්‍රාර්ථනා කරගෙන මේ පහන් කණු දෙකක් බාරගත්තා. ඉතින් අපි පින් දෙනවා, ආශිර්වාද කරනවා. මෙවන් ගම්මානක ඉතාම දුප්පත් ගම්මානක අම්මා දන්නවා. ඉතින් ඒ නිසා අපි කරන ගෙයක් හැදුවා, ඒ සඳහා විශාල මුදලක් පරිත්‍යාග කරා. දෙවෙනි නිවස අපි හදනවා ජනවාරි මාසේ. ඒ නිසා මේ මොහොතේදී හිමාසි මන්දාරා තිලිනි ඒ මහත්මියටත් ඒ වගේම කසුනේ කෞසල්‍යා ඒ මහත්මයන්ටත් ඒ දියණියන් දෙපළටත් නිරෝගී සුවය ග්‍රහ අපල දුරු කර ගැනීමට සෙතක් ශාන්තියක් පිණිස මේ පින්කම හේතු වේවා. ඒ වගේම මෑණියනි ඔබතුමියටත් නිරෝගී සුවය පිණිස පවතීවා කියලා පින් අනුමෝදන් කරනවා, ආශිර්වාද කරනවා. තෙරුවන් සරණයි.